බලන්න. අම්මේ. ආ අම්මේ දැන් දෙන්නේ. ඇයි බං මං උඹලාට කියලා නේද ගියේ කඩේට යනවා කියලා? මට දැන් මේ ගෙදර උඹලාට වැඩකාරකම් කරලා හොඳටම ඇති වෙලා තියෙන්නේ. අම්මේ මේ කන්න මොකද ගෙනාවේ නැද්ද? කන්න කාපන් මාව. මේ ලෝජියෝ මං ගෙනාවා මරු සෝටවල් දෙකක් බං, මේ බලපන්. මේ බලපන්. ලස්සන. උඹලාට රෑට අඳින්න පුළුවන් ඈ. ඊයා ඔය මොනාද ඔය? හරි කැතයි. යකෝ 80ට ගත්තේ 150 ගොඩේ තියෙන්න ඕන එකක් 80 ගොඩට මාරු වෙලා ඇවිල්ලා මම පට ගාලා ගත්තා. බලපන්කො ලස්සන ගෙම්බ මාක් දෙකේ. යම්මේ අර පොලේ ගොඩ ගහලා විකුණන ජරාව අරන් එනවා අපි දෙන්නට අඳින්න ගියා. අම්මට පිස්සු දනේ. මේ මధుරට අර ගෙම්බ දෙන්නෙකුත් ඉන්නවා. අනේ මේ උඹලට අර කිඹුල අතේ ගහපු ඒවා අඳින්න හොඳයි. මෙතන මේ ගෙම්බ කකුලේ ඉන්න දෙකක් ඇඳ ගන්න බෑ. යකෝ මේවා බ්‍රෑන්ඩඩ්. බුදු අම්මෝ පුසුබ. අනේ මේ අම්මේ ඔන්න ඕක ගිහින් කුස්සියේ කකුල් පිහදාන්න දාන්න. කියලා වැඩක් නැහැ. ආ.